Travel with Tappachi YouTube channel එකත් සමග එකතු වෙලා ඉන්න ඔබ සැමට ආයිබෝවන්. අද අපි ශ්‍රී ලංකා සංචාරයේ 13 වෙනි දවස. අද අපි නානුවේ ඉඳන් බදුල්ලට ට්‍රේන් එක යන්නයි හදන්නේ. සාමාන්‍යයෙන් මේ ට්‍රේන් රයිඩ් එක සැලකෙන්නේ ලෝකේ තියෙනම ලස්සනම ට්‍රේන් රයිඩ් එක විදියට. අපි නූරේලි නතර වෙලා හිටපු සර්කිට් බංගලෝ එකෙන් උදේ 9:00 විතර එළියට ආවා. ඔයගොල්ලන්ට පේනවා ඇති මේ සර්කිට් බංගලෝ එක තිබ්බේ ග්‍රෙගරි ලේක් එක අයිනෙමයි. එතෙන්ට ලස්සනට මේ ග්‍රෙගරි ලේක් එක පේනවා. ට්‍රේන් එක නානුවට එන්නේ දවල් 12:00ට. අපි උදේ 11ට විතර නානුව ස්ටේෂන් එකට ආවා. අපි මේ නානුව ස්ටේෂන් එකේ ඉද්දි මේ පොඩි බස් එකක් වගේ ට්‍රේන් එකක් ආවා. මේක ඇත්තට මම හිතන්නේ යූස් කරන්නේ රේල්වේ එකේ වැඩ කරන කට්ටියව ට්‍රාන්ස්පෝර්ට් කරන්න. බදුල්ලට යන ට්‍රේන් එක නානුව ස්ටේෂන් එකට වෙලාවටම වගේ ආවා. අපි මේ ට්‍රේන් එකේ ටිකට්ස් බුක් කරේ මාසෙකට විතර කලින්. මම මේ ට්‍රේන් එකේ සෙකන්ඩ් ක්ලාස් සීට්ස් තමයි බුක් කරේ. මේකේ තව ෆස්ට් ක්ලාස් උත් තියෙනවා තර්ඩ් ක්ලාස් උත් සීට්ස් ඔයගලන්ට බුක් කරන්න පුළුවන්. හැබැයි ෆස්ට් ක්ලාස් එකේ ඔයගලන්ට දොරවල් අරින්න බෑ. ඒ හින්දා ෆස්ට් ක්ලාස් එකේ සීට්ස් බුක් කරපු කට්ටියට දොර ළඟට ඇවිල්ලා එළිය බලන්න බෑ. අපේ ට්‍රේන් එක දැන් බදුල්ල බලා පිටත් වුණා. මේ නානුව ස්ටේෂන් එක පහු කරත් එක්කම ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ ලස්සන තේවත්ත. නානුවේ ඉඳන් විනාඩි 10ක් විතර වගේ ගියාම ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ ලස්සන එල්ජින් වෝටර්ෆෝල් එක. දමගස් තලාව ඔය කියන එකෙන් තමයි මේ එල්ජින් වෝටර්ෆෝල් එක හැදිලා තියෙන්නේ. මේ එල්ජින් වෝටර්ෆෝල් එක තියෙන කැලයක් අස්සේ. මං හරියටම දන්නේ නැහැ ඒකේ පාමුලට යන්න පුළුවන්ද කියලා. හැබැයි මේ රේල් පාරේ දන්නම් මේ එල්ජින් වෝටර්ෆෝල් එක ලස්සනට බලන්න පුළුවන්. ඔයගලන්ට පේනවා ඇති මේ එල්ජින් වෝටර්ෆෝල් එක කොටස් දෙකකට වගේ තමයි කඩන් වැටෙන්නේ. ඒකේ ලොකුම ෆෝල් එක මීටර් 25ක් උසයි. රාවණඇල්ලත් මීටර් 25ක් උසයි. රාවණඇල්ල කියන්නේ ලංකාවේ 50 වෙනිටම උසම වෝටර්ෆෝල් එක. ඒ කියන්නේ මේ එල්ජින් කියන එකත් ලංකාවේ 50 වෙනිටම උසම වෝටර්ෆෝල් එක වෙන්න ඕනේ. අපේ බදුල්ල චාරිකාවේ පළවෙනි ස්ටොප් එක උනේ අබේවල ස්ටේෂන් එක. අබේවල ස්ටේෂන් එකේදී අපේ ට්‍රේන් එකට පොඩ්ඩක් නතර වෙලා ඉන්න වුණා අනිත් පැත්තෙන් ට්‍රේන් එකක් ආපු හින්දා. මේ බදුල්ල ට්‍රේන් ට්‍රැක් එක ඇත්තටම සිංගල් ට්‍රේන් ට්‍රැක් එකක්. ඒ හින්දා හැමතිස්සෙම ට්‍රේන් දෙකක් මාරු වෙන ස්ටේෂන් එකකදී. මේ අබේවල කියන ස්ථානය ප්‍රසිද්ධ වෙලා තියෙන අබේවල ෆාම් එකට. ඔයගොල්ලෝ මෙතෙන්ට ආවොත් මෙතනින් බැලලා ඔයගොල්ලන්ට අබේවල ෆාම් එකට යන්න පුළුවන්. හයිලන්ඩ් මිල්ක් ෆැක්ටරි එකක් තියෙන මේ අබේවල ළඟම තමයි. මේ අපි දැන් පහු කරන්නේ අබේවල තියෙන හයිලන්ඩ් මිල්ක් ෆැක්ටරි එක.
පට්ටිපොලි ස්ටේෂන් එක තමයි බදුල්ලට යනකොට හම්බෙන දෙවනි ස්ටේෂන් එක. ඔයගොල්ලෝ වර්ල්ඩ් සෙන් යනවා නම් ඔයගොල්ලන්ට පුළුවන් පට්ටිපොලින් බැහැලා වර්ල්ඩ් සෙන් වලට පයින් යන්න පුළුවන්. හැබැයි ඔයගොල්ලන්ට වාහනයක් කතා කරගන්නත් පුළුවන් මෙතන. පට්ටිපොලි ස්ටේෂන් එක සැලකෙන්නේ ලංකාවේ තියෙන උසම ස්ටේෂන් එක විදියට. මේක උස විදියට සඳහන් වෙන්නේ මීටර් 1891ක්. මේ ට්‍රේන් රයිඩ් එකේ ඊළඟ ස්ටොප් එක වෙන්නේ ඔහිය ස්ටේෂන් එක. ඕගොල්ලෝ මේ බිංගේ පහු කරපු ගමන්ම තමයි ඔහිය ස්ටේෂන් එක හම්බෙන්නේ. ඉස්සර මේ බිංගේ ළඟින් කැලේ ඇතුලෙන් ඕගොල්ලන්ට වර්ල්ඩ් සෙන් යන්න පාරක් තිබ්බා. ඒකට කිව්වේ කැලේ පාර කියලා. දැන් නම් හැබැයි මේ පාර වහලා තියෙන්නේ. දැන් කාටවත් එතනින් යන්න බෑ. හැබැයි මේ ඔහියෙන් වර්ල්ඩ් සෙන් යන්න පුළුවන්. ඕගොල්ලන්ට ඔහියෙන් බැහැලා මෙතන තියෙනවා තාර පාර. මේ තාර පාර දිගේ ඕගොල්ලන්ට ගමන් කරොත් වර්ල්ඩ් සෙන් යන්න පුළුවන්. මේ බදුළු ට්‍රේන් රයිඩ් එක ඊළඟ ස්ටේෂන් එක වෙන්නේ ඉදල්ගස්සින්න ස්ටේෂන් එක. ඔහියේ ඉඳන් ඉදල්ගස්සින්නට ටනල්ස් ගොඩක් හම්බ වෙනවා. ටනල්ස් 14ක් හම්බ වෙනවා. ලංකාවේ රේල්වේ ස්ටේෂන් දෙකක් අතර තියෙන වැඩිම ටනල්ස් ගාන ඔයගලන්ට බලා ගන්න පුළුවන් ඉන්නේ ඔහියේ සහ ඉදල්ගස්සින්න කියන ස්ටේෂන් දෙක අතර. මම ටනල්ස් 14ම වීඩියෝ කරේ නෑ. මම හැබැයි කීපයක් වීඩියෝ කරා. ඔයගලන්ට ඒවා බලා ගන්න පුළුවන්.
අපි ඉදල්ගස් ඉන්න ස්ටේෂන් එකට එනකොට එතන සම්පූර්ණයෙන්ම මීදුමෙන් වැහිලා තිබ්බේ. ඒ හින්දා මට හොඳ වීඩියෝ එකක් ගන්න බැරුව ගියා. මේ ට්‍රේන් රයිඩ් එකේ ඉදල්ගස්සින ස්ටේෂන් එකෙන් පස්සේ තියෙන හපුතල ස්ටේෂන් එක. අපි හපුතල ස්ටේෂන් එකට එනකොට ලොකු වැස්සක් ආවා. හපුතල ස්ටේෂන් එකෙන් පස්සේ හම්බෙන්නේ දියතලාව සහ බණ්ඩාරවිල. ඊට පස්සේ තව ස්ටේෂන්ස් කිහිපයක්ම තියෙනවා. අපි දැන් මේ ගොඩක් ස්ටේෂන් පහු කරලා මේ ඇල්ල කියන ස්ටේෂන් එකට ආවා. ඇල්ල ස්ටේෂන් එකෙන් ගොඩක් කට්ටිය බැස්සා. ඇත්තටම මේ ට්‍රේන් එකේ 90%ක්ම ඇවිල්ලා තියෙන ඇල්ලට. මාත් එක්ක ට්‍රේන් එකේ ආපු මේ ස්වීඩන් කපල් එකත් ඇල්ලෙන් බැස්සා. මම මේ ට්‍රේන් එකේ එන ගමන් ඒගොල්ලොත් එක්ක ටිකක් කතා කර කර ආවේ. ඒගොල්ලන්ට මං ඉතින් ලංකාවේ විස්තරත් පොඩ්ඩක් කියලා දුන්නා. ඇල්ල ස්ටේෂන් එක පහු කරලා ටික දුරක් යනකොට ඕගොල්ලන්ට 9 ආචස් බ්‍රිජ් එක බලා ගන්න පුළුවන්. මේ බ්‍රිජ් එක ඇත්තටම ඉන්ස්ටාග්‍රෑම් එකේ හරිම ප්‍රසිද්ධයි දැන්. මේ බ්‍රිජ් එක මීටර් 24ක් උසයි. මේකේ ලෙන්ත් එක විදිහට සඳහන් වෙන්නේ මීටර් 91ක්. මේ බ්‍රිජ් එක පිහිටලා තියෙන ඇල්ල දෙමෝදර කියන ස්ටේෂන්ස් දෙක අතර. අපි දැන් දෙමෝදර ස්ටේෂන් එකට ආවා. දෙමෝදර කියන ස්ටේෂන් එක ටිකක් ප්‍රසිද්ධ ස්ටේෂන් එකක්. ඒකට ප්‍රධාන හේතුව තමයි මේ රේල්වේ ට්‍රැක් එක ඔළුවේ ගැට ගහන ජටාවක ආකාරයෙන් ගමන් කරන ස්ථානයක් තියෙනවා. ඒගොල්ලන් උඩින් පේන බ්‍රිජ් එකෙන් තමයි මේ ට්‍රේන් එක ටික වෙලාවට කලින් ආවේ. දැන් මේ බ්‍රිජ් එක යටින්ම මේ ට්‍රේන් එක යනවා. ඒක හරියට නිකන් ගැටයක් ගහනවා වගේ ආකාරයකට තමයි මේ හරියෙන් ගමන් කරන්නේ.
ඇය 3:00මාරක ගමනකින් පස්සේ අපි බදුල්ල ස්ටේෂන් එකට ආවා. මම ලංකාවෙද්දි මේ ට්‍රේන් රයිඩ් එක කීප සැරයක්ම ඇවිල්ලා තියෙනවා. හැබැයි මගේ දුවලා දෙන්නගේ නම් පළවෙනි සංචාරය මේක. ඒගොල්ලෝ මේ ට්‍රේන් රයිඩ් එක හොඳටම එන්ජොයි කරා. මගේ සහෝදරයා නෝරේලී ඉඳන් බදුල්ලට වාහනේ අරන් ඇවිල්ලා තිබ්බා. දැන් අපි මේ වාහනෙන් අපේ සර්කිට් බංගලෝයකට යන ගමන් මේ ඉන්නේ. අද අපි නවතන පිටලා තියෙන මේ බදුල්ල නගරයට ඉතාමත්ම ආසන්න ස්ථානයක. අපි මේ බදුල්ල නගරය හරහා තමයි ඒ ස්ථානයට ගමන් කරන්නේ. අද අපි නතර වෙන්නේ ගවර්න්මන්ට් එකට අයිති සර්කිට් බංගලෝයක. අපි දැන් මේ සර්කිට් බංගලෝයකට හැරෙන තැන ඉන්නේ. අපි ශ්‍රී ලංකා සංචාරයේ 14 වෙනි දවසේ අපි ගියේ දුම්හිඳ දියැල්ල බලන්න. ඔයගොල්ලෝ ඊළඟ වීඩියෝ එකත් සමග රැඳී සිටින ඔයගොල්ලන්ට පුළුවන් මේ දුම්හිඳ ගමන ගැන වීඩියෝ එකක් නරඹන්න. ඔයගොල්ලෝ travel with අප්පච්චි YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඊට අමතරව bell icon එකත් click කරන්න. එතකොට මම ඊළඟ වීඩියෝ එක දාපුවම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්.